ආයිබෝන් කියලා මගේ යාළුවෝ හැමෝම පිළිගන්නවා. මම අදත් ඕගොල්ලන්ට අලුත් වීඩියෝ එකකින් හමු වුණා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට පොඩි ඇඩ්වයිසස් ටිකක් දෙන්න හිතුවා. ඇඩ්වයිසස් වගේම ටිප්ස් ටිකක් දෙන්න බැලුවා. කොහොමද හරියට වාහනේ ඩ්‍රයිව් කරන්නේ කොහොමද වාහනේ කොහොමද වාහනේ වාඩි වෙන්නේ, කොහොමද වාහනේ විනයක් ඇතුව ගමන් කරන්නේ, අනතුරක් සිදු නොවි Tamanටත් පාර යන අනුන්ටත් අනතුරක් සිදු නොවි කොහොමද වාහනේ පාවිච්චි කරන්න කියලා අද මම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. ඉතින් නම්බර් 1 එක විදිහට මම කියලා දෙන්නේ ඔබ වාහනේ ගත්ත අරමුණ මතක තියාගන්න හැම වෙලේම. වාහනයක් ගන්නේ ඔෆිස් එකට ගිහිල්ලා එන්න, ෂොප් එකට ගිහිල්ලා එන්න, නැත්නම් බබාව ඉස්කෝලේට දාන්න වෙන්න පුළුවන්. හැබැයි ඔබ වාහනේ අරගෙන ඔබ කරන්නේ වෙන දෙයක්. මම කිව්වා වගේ ලක්ෂ 20කට තියෙන වාහනයක් ගන්නවා. ලක්ෂ 20කට ඔබ වාහනයක් හොයලා සමහර විට ඔබ ගන්නේ ලක්ෂ 30ක වාහනයක්. එතකොට ඔබ ලක්ෂ 10ක් හිර වෙලා ඉවරයි. ඒ වගේ වාහනයක් ගනිද්දී කවදාවත් හිර වෙන්න එපා. පුළුවන් තරම් ආදායම වියදම තේරුම් අරගෙන වාහනයක් ගන්න එක අතිශයම වැදගත්. නැත්නම් ඔබට වහබොන්න තමයි වෙන්නේ. මොකද සාමාන්‍ය ලක්ෂ 20කට වගේ ඔබ ගන්නකොට අනිවාර්යෙන්ම ඔබ ගන්නේ පරණ වාහනයක්. පරණ වාහනයක් අරගෙන රිපෙයාර් කරන්න ගියපුවම පළවෙනි මාසෙම ලක්ෂ 2-3ක රිපෙයාර් වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා ඔබ වාහනයක් ගනිද්දී අපි හිතමු ඔබ ලක්ෂ 20ක වාහනයක් ගන්නවා නම් අඩුම ලක්ෂ 2-3ක්වත් වෙනම අතේ තියාගෙන ඉන්න රිපෙයාර් වලට ලක්ෂ 20 ඉඳලා 25 එකක් ගන්න උත්සාහ කරන්න එපා. ඔබ හිර වෙනවා නම් හිර වෙන්නේ නැති විදිහටම වාහන ගන්න උත්සාහ කරන්න. I changed my mind. ඉතින් ඕගොල්ලෝ එතකොට පළවෙනි ඇඩ්වයිස් එක තමයි මගේ සල්ලි හිර නොවි වාහනේ ගන්න. ඒ වගේම ඔබගේ අරමුණටම වාහනේ පාවිච්චි කරන්න. වාහනේට නැංගට පස්සේ වෙන අයත් අමාරුවේ දාලා ඔබත් අමාරුවේ වැටෙන්න එපා. අනිවාර්යයෙන්ම විනය තියාගන්න. සාමාන්‍යයෙන් හොයාගෙන තිබෙනවා ස්පීඩ් එක ගැන කියනවා නම් සාමාන්‍යයෙන් හොයාගෙන තියෙනවා ඔබ 60ට යනවා නම් ඒ 60ට යද්දී ඔබට අනතුරක් සිදු වුණොත්, ඒ වගේම ඔබ 65ට යනකොට අනතුරක් සිදු වුණොත් ඒ වේගය සාමාන්‍යයෙන් 5ක් තමයි වැඩි වෙලා තියෙන්නේ. හැබැයි ඔබගේ අනතුරක් සිදුවීමේ සම්භාවිතාව ඩබල් වෙනවා කියලා කියනවා. ඒතකොට ඔබ 70ට යනවා නම් ඔබගේ අනතුරක් සිදුවීමේ සම්භාවිතාව 4 ගුණයක් වෙනවා කියලා ඕස්ට්‍රේලියාවේ යුනිවර්සිටි එකකින් කරපු සමීක්ෂණයකින් හෙළි වෙලා තියෙනවා. ඒ හින්දා සමහර විට ඔබට පේන්න පුළුවන් 70යි කියලා ගහලා තියෙනවා ස්පීඩ් ලිමිට් එක. ඉතින් මම 75ට වගේ ටිකක් පොඩ්ඩක් වැඩි කරගෙන යනවා කියලා ටිකක් වැඩි යන්න පුළුවන්. ඒ වුණාට ඒ ටිකක් වැඩි වීමෙන් ඔබත් අනතුරේ හෙලා ගන්නවා, අනුත් අනතුරේ හෙලා ගන්නවා. ඔබගේ කැමැත්ත ස්පීඩ් එක වැඩි වුණාට මේ ස්වභාව ධර්මයේ කැමැත්ත ඒක නෙවෙයි. මේ ඒගොල්ල ස්වභාව ධර්මයේ කැමැත්ත තමයි මේ ශක්ති නියාමනය. ඒ කියන්නේ ශක්තිය කියන එක ඇති කරන්නත් බෑ, නැති කරන්නත් බෑ. ඒ කියන්නේ ක්‍රියේට් කරන්නත් බෑ, ඩිස්ට්‍රොයි කරන්නත් බෑ. What the hell are you talking about? Who are you talking to? ඒක වෙනස් වෙනවා. එතකොට ඔබ හැප්පෙනකොට ලොකු ශක්තියක් ඔබ වාහනේ තියෙන ශක්තියක් එකපාරට නිදහස් වෙනවා. ඒ ශක්තිය නිදහස් වෙන්නේ ඔබගේ ඇඟෙන් වෙන්න පුළුවන්. ඔබේ ඇඟ කුඩු වෙලා වෙන්න පුළුවන්. ඒ වගේම එහා පැත්තේ වාහනේ කුඩු වෙලා වෙන්න පුළුවන්. හැප්පෙන කෙනාව විනාශ වෙලා වෙන්න පුළුවන් යනතුරු වෙන්නේ. ඉතින් ඔබ 60ට යන එක්කෙනා 65ට යද්දී එතන 5ක් වුණාට වැඩි වෙන්නේ සාමාන්‍යයෙන් ෆිසික්ස් වල එහෙම නැත්නම් විද්‍යාවේදී උගන්වනවා. ඒ ශක්ති නියාමනය තියෙන්නේ mv වර්ගය. කියන්නේ ස්කන්ධය වැඩි කිරීම ඔබගේ වේගයේ වර්ගයෙන් වැඩි වෙලා තමයි ශක්තිය ඔබකට ලැබෙන්නේ. ඔබ 60ට යන වේගයට වඩා 65ට යද්දී ඔබගේ ශක්තිය ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඔබ 30ට යනකොට ඔබගේ වාහනේ තියෙන ශක්තියට වඩා ඔබ 60ට යද්දී ශක්තිය 4 ගුණයක් වැඩි වෙලා තියෙනවා. ඉතින් එකපාරට නවත්තන්න උනොත් ඒ ශක්තිය එකපාරට අඩු කරගන්න වෙනවා. ඒක කරගන්න නම් අපිට සාමාන්‍යයෙන් එයාර් රෙසිස්ටන්ස් එකෙන් ඊට පස්සේ පොළවේ තියෙන ඝර්ෂණයෙන් වගේ නවත්ත ගන්න පුළුවන්. ඊටු ටික වාහනේ තියෙන බ්‍රේක් එක. එහෙම නැත්නම් බ්‍රේක් පෑඩ්ස් තද කරපුවාම තමයි ඝර්ෂණයේ විදියට හානි වෙන්නේ. එහෙම නවත්ත ගත්තොත් හරිය නවත්ත ගන්න බැරුව ඇක්සිඩන්ට් එකක් වුණොත් ඒ ශක්තිය හැප්පෙන එකේ මිනිස්යාගේ හරහා තමයි යන්නේ. අනේ ඒ නිසා තමයි අනතුරු වලින් ලොකු හානි සිදු වෙන්නේ. ලොකු ශබ්ද එහෙම ඇහෙන්නේ. අන්න ඒක තමයි ශක්තිය සංස්ථිතියක්. ඒක වෙනත් විදිහකට වෙනත් යමකට පරිවර්තනය වෙනවා. ඒක අපිට ලොකු අනතුරක් සිදු වෙන්න පුළුවන්. ඉතින් අපි මම ඔයගොල්ලන්ට තව දෙයක් කියලා දෙන්නම්. සාමාන්‍ය වාහනේට නැංග ගමන් ඕගොල්ලෝ වාහනේ ෂීට් එක හරියට හදා ගන්න ඕන. මම ඒක ඔයාලට කියලා දෙන්නම්. ඔබ වාහනේ වාඩි වෙලා පළවෙනියටම බලන්න ඕන මෙන්න මේ පෑඩ්ස් ටික ඕගොල්ලන්ට පා ගන්න පුළුවන්ද කියලා. සාමාන්‍ය මෙහෙම ඇතුළටම පා ගන්න පුළුවන්ද කියලා බලන්න.
දැන් මෙහෙම තියෙද්දි මෙන්න මෙතන මෙන්න මේ ආකාරයට කෝණයක් තියෙන විදිහට තමයි ඔබ ඉන්න අවශ්‍ය වෙන්නේ. සාමාන්‍ය කෙනෙක් මෙන්න මේ විදිහට මෙහෙම ෂීට් එක පස්සට කරලා මෙන්න මෙහෙම නිකන් කෝටුවක් වගේ මෙහෙම දිගට තියාගෙන ඉන්න පුළුවන්. මේ වැඩේ කරන්න එපා. මෙහෙම තියලා බැරි වෙලා ඇක්සිඩන්ට් එකක් වෙලා මෙන්න මෙතනින් ලොකු ජර්ක් එකක් ආවොත් ඔයාගේ මේ දණිහ මේ ඉන හරියට ලොකු බලයක් එනවා. ඉතින් ලොකු අනතුරක් අර මං කිව්වේ ශක්තිය හානි වෙනවා. මේ හරහා ඒතර ඔබගේ කකුල විනාශ වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔබ එතකොට පළවෙනියටම කරන්න ඕන මේ ෂීට් එක ඉස්සරහට පස්සට කරගෙන මෙන්න මේ වගේ සුළු කෝණයක් ඇති වෙන විදිහට හදා ගන්න ඕන. මේක තමයි අංක 1. ඊට පස්සේ ඔයගොල්ලෝ හදා ගන්න ඕන මේ ඇලවෙන කොටස. ඒ ඇලවෙන කොටසත් හදා ගන්න ගොඩාක් මෙහෙම පස්සට යන්නේ නැතුව මෙන්න මේ ආකාරයට ගොඩාක් පස්සට යන්නෙත් නැතුව ගොඩාක් කෙලින්ම මෙන්න මෙහෙම කෙලින්මත් නැතුව සාමාන්‍ය අගයකට මෙහෙම ඔබට පහසෙන් තියාගන්න. මොකද මේකේ වැදගත් වෙන්නේ ඔබ පහසුවෙන් ඉන්න එක තමයි. ඊට පස්සේ බලන්න මෙන්න මෙහෙම සුක්කානම ළඟට ආපුවම මෙන්න මෙහෙම අත දික් කරලා බලන්න මෙන්න මේ ආකාරයට දිගට තියනවාද කියලා. ඇත්තටම මේක එතකොට හරි දෙයක් නෙවෙයි. එතකොට සාමාන්‍ය මෙන්න මෙහෙම අපේ අත මෙන්න මෙතන ඔහම කෝණයකින් සැහැල්ලුවෙන් ඉන්න පුළුවන් වෙනකොට ඒක අපිට හොයාගන්න පුළුවන් මෙන්න මෙතන මේ මෙහෙම ඇතුළට මෙන්න මේ මැණික් කටුව ඇතුළට වැටෙන ගානට ලං කරගන්න. ඒක දැන් අපි දැන් කකුල් දෙක හදලා තියෙන හින්දා අපි මෙතන මේ ඇල කරන එක මේ විස්තරාර කරා නම් මෙන්න බලන්න දැන් ඇල වෙනවා. මෙන්න මේ ගාන එතකොට මට තියාගන්න පුළුවන්. එතකොට සුක්කාන මල්ලන්න ඕන මෙහෙම 9 3 ආකාරයට මේ ගැන වීඩියෝ එකක් මම දාලා තියෙනවා සම්පූර්ණ විස්තරයක්. ඒක බලන්න මගේ channel එකට ගිහිල්ලා. මේ වගේ සමහර අවස්ථාවල ඔබට මේ ඇල කිරීමෙන් කරගන්න බෑ. හැබැයි වාසනාවකට ඔබගේ සුක්කානම ඉස්සරහට පස්සට කරන්න පුළුවන් නම් මෙන්න මේ ආකාරයට මේක මෙහෙම ඉස්සරහට අරගෙන පස්සට අරගෙන මෙන්න මේ දුර හදා ගන්න පුළුවන්. එතකොට සුක්කාන මෙන්නත් ගන්න පුළුවන්. මේ ඇල කරන එක නෙවෙයි. එතකොට පහසුවෙන් ඉන්න. ඒ වගේම නවීන වාහනවල අපිට මේ සීට් උස්සන්න පාත් කරන්නත් පුළුවන්. එතකොට පුළුවන් තරම් ගොඩාක් උස්සන්න එපා. එතකොට මේ ඔබටත් අපහසු. ඒ හින්දා මේක සාමාන්‍යයෙන් පාත් කරලා තියාගන්න පුළුවන්. මෙන්න මේ ආගයකට තියාගෙන මතක් කරලා බලන්න ඔබට මේ ඉන්ස්ට්‍රුමන්ටේෂන් පැනල් එක පේනවද කියලා. ඔබට මේ ඉන්ස්ට්‍රුමන්ට් පැනල් එක හොඳට පේන්න ඕන. ඔහම ගමනක් යද්දී ඒ වගේම ඔබට මේ හරියත් හොඳට ඉදිරිය පේන්න ඕන. ඔබට පේන්නේ නැත්නම් මේ ෂීට් එක කොහම උස්සා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳට පාර පේන ගානට උස්සගෙන තමයි මේ ෂීට් එක හදා ගන්න ඕනේ. ඒ වගේම මේ ගියර් කන්ට්‍රෝල් එක හදා ගන්න ඊට පස්සේ ඔබට හොඳට පහසුවෙන් මේ හැම එකක්ම ලං කරන්න පුළුවන්. ඊට පස්සේ සයිඩ් මිරර්ස් හදා ගන්න ඕනේ. සයිඩ් මිරර්ස් හදා ගන්න විදිය මම කියලා දෙන්නම්. සයිඩ් මිරර්ස් හදද්දී සාමාන්‍යයෙන් මෙන්න මේ පැත්තේ දකුණු පැත්ත එක හදද්දී ඔයා ඔහම කෙලින්ම ඉන්න එපා. පොඩ්ඩක් මෙන්න මේ පැත්තට වෙලා මේක හදන්න. ඒතර වම් පැත්ත එක හදද්දී ඔයා කෙලින්ම ඔහම ඉන්න නැතුව පොඩ්ඩක් මේ පැත්තට වෙලා හදාගන්න. හදාගන්න ඕන වෙන්නේ හැම වෙලෙම වාහනේ පිටිපස්ස කොටස ඉතාමත්ම සුවල්ප වශයෙන් පේන්න. මොකද අපිට පිටිපස්ස බලන්න තියෙන සයිඩ් කණ්ණාඩි ඔක තියෙන්නේ අපේ වාහනේ බලාගෙන යන්න නෙමෙයි බ්ලයින්ඩ් ස්පොට්. එහෙම නැත්නම් පිටිපස්ස එන වාහන හොඳට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බ්ලයින්ඩ් ස්පොට් එකක් තියෙනවා නම් ඒක අවම කරගන්න තමයි අපි මේක හදා ගන්න ඕනේ. මම ඒක පෙන්නන්න. ඔන්න බලන්න දැන් මෙන්න මේ විදිහට මම ඔය අදහස් කරන මෙන්න මේ ආකාරයට දැන් බලන්න ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ වීදුරුවෙන් භාගයක් විතර පේන්නේ අපේ වාහනේ. එහෙම අවශ්‍ය නැහැ. අපිට පුළුවන් මේක මෙන්න මේ ආකාරයට අර ෆෙන්ඩ් එක ඉතාමත්ම පොඩ්ඩක් පේන ගානට මෙන්න මේ ගානට තියාගන්න. එතකොට බ්ලයින්ඩ් ස්පොට් එක අවම වෙනවා. ඒ වගේම අනික් පැත්ත වීදුරුවත් එහෙමයි. මෙන්න මේ වීදුරුවත් මෙන්න මේ ආකාරයට පේන්න තියාගන්න එපා. එතකොට පේනවනේ මේ වීදුරුවෙන් ගොඩාක් කොටසක්ම වැය වෙලා තියෙනවා. අපේ වාහනේ අපිටම පේන්න. අපි ඒක මෙන්න මේ ආකාරයට මෙන්න මේ ආකාරයට නැතුව මෙන්න මෙහෙම මෙන්න මේ වගේ දැන් මෙන්න මෙහෙම තියෙනවා නම් පිටිපස්සේ එක අපි හදා ගන්න ඕන. මෙන්න මේ ආකාරයට අන්න එහෙම අඩු කරගෙන අන්න ෆෙන්ඩ් එක අර දොරේ හැන්ඩල් එක පොඩ්ඩක් පේන්න හදාගත්තාම අපිට උපරිම පරාසයකට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයගොල්ලෝ සයිඩ් කණ්ණාඩි හදා ගන්න ඕන. ඊට පස්සේ මට කියන්න ඕන AC control එක ගැන මම වීඩියෝ එකක් දැම්මා. ඔයගලන්ට මතක ඇති. ඒක බලන්න. AC control වීඩියෝ එකේ අහලා තිබ්බා මෙන්න මේක තියාගන්න ඕන කොහොමද කියලා. ඒ කියන්නේ මේ circulation එක කොහොමද? මේකේ පුළුවන් තරම් circulation එක ඇතුලේ තියාගන්න. හැබැයි එළියේ වාතය පිරිසුදුයි කියලා ඔබට විශ්වාසයක් තියෙනවා නම් ඒ වෙලාවට මේක එළියෙන් වාතය එන්න ගත්තට කමක් නැහැ. හැබැයි ඕගොල්ලන්ට තෙල් ඉතුරු කරගන්න වගේ ඕන නම් මේක circulation එක වාහනේ ඇතුළෙම කැබින් එක ඇතුළෙම කැරකෙන්න දාලා තියෙන එක තමයි වඩාත්ම හොඳ. හැබැයි මතක තියාගන්න ඕන මේ glove box එක යට තියෙනවා ඔයාලගේ කැබින් ෆිල්ටර් එක. මතක් කළ සර්විස් එකට ගියපම ඔය කැබින් ෆිල්ටර් එක හොඳ තත්ත්වයේ තියෙනවද කියලා බලන්න. මොකද ඒ ෆිල්ටර් එක සවුත් වෙලා තියෙනවා නම් ඔබ ගන්න එතකොට අපිරිසුදු වාතය ඔබට ඉන්හෙල් කරන්න සිදු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තව දෙයක් සිදු වෙන්න පුළුවන්. මොකද එතකොට AC එකේ තියෙන මේ කාර්යක්ෂමතාවයත් අඩු වෙනවා. ඒකත් ඔබට මේ තෙල් එහෙම නැත්නම් පෙට්‍රල් වියදම් වීමට හේතු වෙනවා. මොකද මේ කැබින් එක හරහා හරියට වාතය ගමන් කරන්නේ නැති නිසා. ඒ වගේම දැන් ෂීට් ටික දැන් හදාගෙන ඉන්නේ. මතක් කළා මෙන්න මෙතන
මේ රෙස්ට් එක මේ හෙඩ් රෙස්ට් එක ඔයගොල්ලෝ හදා ගන්න ඕන ගානකට. මොකද සාමාන්‍ය අනතුරක් වෙලා මෙන්න මෙහෙම ඉස්සරහට ගිහිල්ලා ඔහම පස්සට එනකොට ඔන්න ඔහම මේක හැප්පෙන්න තියා ගන්න ඕනේ. ඒක මේ ඔයගොල්ලෝ හිතන්නේ මේක මෙහෙම හැප්පෙන්නේ නැතුව තිබ්බොත් එහෙම මෙන්න මේ ආකාරයට තිබ්බොත් එහෙම ඔයගොල්ලෝ හිතන්නේ මෙන්න මෙහෙම ඔහම ගිහිල්ලා නවතිද්ද මෙහෙම ඇවිල්ලා මෙන්න මෙහෙම ඔන්න ඔය ආකාරයට පස්සට යනවා. එතකොට මෙන්න මෙතන සාමාන්‍යයෙන් බෙල්ල කැඩෙනවා කියලා තමයි කියන්නේ. එතකොට අනිවාර්යයෙන් මේ මිනිස්සයා මේ යනවා. ඒ හින්දා තමයි මේ හෙඩ් රෙස්ට් එකක් දීලා තියෙන්නේ. මම මේක අර එක වීඩියෝ එකේදී මේ කමෙන්ට් කරලා තිබ්බා මේ හෙඩ් රෙස්ට් එකක් තියෙන්නේ ඇයි කියලා. ඇත්තටම තියෙන්නේ මේ විදිහට අපගේ බෙල්ල ආරක්ෂා කරගන්න. එතකොට ඔබ මෙන්න මේක මෙන්න මේ වගේ ප්‍රමාණයකට හදාගන්න. එතකොට ඔන්නෝම හොඳට හේතු වෙන්න පුළුවන්කම ලැබෙන්න හදාගන්න පුළුවන්. එතකොට එකෙන් ආරක්ෂා වෙන්න පුළුවන්. ඒ වගේම මේ හෙඩ් රෙස්ට් එක යූස් කරන්න පුළුවන්. හදිසියෙ මේ අපිට අනුතරක් වෙලා මේ දොරවල් ලොක් වුණොත් අරගන්න බැරි වුණොත් ඒ වෙලාවට මම මේ අර කලින් ගැලේවා වගේ අරගෙන මේකේ වීදුරුව කඩලා එළියට යන්න පුළුවන්. ඒ වගේම අපි හිතමු අපි අවාසනාවන්ත විදිහට වතුරකට වැටුණොත් වාහනයක් ඒ වගේ වෙලාවට සාමාන්‍යයෙන් දොරවල් ඇරෙන්නේ නැහැ. මොකද දොරවල් වාහන ඒ පැත්තේ තියෙන ප්‍රෙෂර් එකට වතුර ප්‍රෙෂර් එකට දොරවල් තද වෙලා තියෙන. අපිට එතකොට මෙහෙම දොර මෙහෙම ඇරලා අරින්න බෑ. ඒ වෙලාවට අපිට සිදු වෙනවා කොහොම හරි එළියට පැනගන්න. අපිට පුළුවන් මේ ජනේලේ අරගන්න. ජනේලේ සමහර ලාවට ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකක් වැඩ කරන්නේ නැතුව අරින්න බැරි වෙයි. ඒ වෙලාවටත් මේක ගලවලා කඩලා තමයි අපිට එළියට යන්න සිද්ධ වෙන්නේ. Somebody help me! ඊළඟ එක තමයි ඔයගොල්ලෝ පාරේ යද්දි අනවශ්‍ය විදියට හෝන් එක පාවිච්චි කරන්න එපා. මේක විශේෂයෙන්ම කියන්න ඕනේ ගොඩක් සමහර රියදුරෝ මේක මේ අනවශ්‍ය විදියට පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් ඔබට ඔබ එනවා කියලා දැනුවත් කරන්න ඕන නම් ඔබගේ වාහනයට අවධානය ගන්න ඕන නම් එක සැරයක් සාමාන්‍ය මෙන්න මෙහෙම ඔන්න ඔය වගේ කෙටි හෝන් එකෙන් ඒගොල්ලන්ව දැනුවත් කරන්න. ඒ වගේම සමහරට ඕගොල්ලන්ට ඉස්සර කරන්න ඉඩ දුන්නොත් ඒ වගේම අර කෘතගුණ සලකන වෙලාවටත් පොඩි හෝන් එකක් ඔන්න ඔය විදිහට ගහන්න පුළුවන්. නැත්නම් ඩබල් ටැප් කරන්න පුළුවන්. වගේ ඒ කියන්නේ අර සුහදතාවය තමයි ඒකේ අපි අනිත් රියදුරට දැනුවත් වෙන්නේ. එහෙම නැතුව ඔබ කවදාවත් මෙන්න මේ විදිහට පිටි ඉස්සරහින් හරි යන වාහන වලට ඔන්න ඔය ආකාරයට ප්‍රෙස් කරන්න එපා. ඒක ඇත්තටම එතකොට එහා පැත්තේ ඉන්න රියදුරාට ඒක හරි වදයක්. එතකොට එයාගෙත් ලේකෝප වෙනවා. එයා තරහෙන් තමයි බලන්නේ. එතකොට What's your problem, schmuck? I'm an inconsiderate brat! ඔහුගේ අවධානය බිඳිලා ඔහුත් අනතුරකට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම ඒක මේ ඇත්තට මේක විනය පිළිබඳ ප්‍රශ්නයක්. එහෙම කරන්න එපා. ඒක නිකන් කැතයි කියලා තමයි කියන්නේ. එහෙම හෝන් කරන්න ඉගෙන ගන්න එපා. ආයේ අපේ රියදුර කරන වරදක් තමයි වාහනේ යද්දි හොඳටම පේනවා ඉස්සරහ බ්ලොක් එක. You're blaming me for the traffic? Should I? ඉස්සරහ මනුස්සයාට කොහෙත්ම ගන්න බෑ. ඒ වුණාට මෙන්න මේ ආකාරයට දිගට ඔන්න ඔය ආකාරයට ප්‍රෙස් කරනවා. එහෙම කරන්නත් එපා. ඒක අපි මේ මං හිතන්නේ අපි හිත සතුටෙන් ගියොත් තමයි අපේ වාහනේ අපිට අනතුරක් සිදු නොවේ යන්න පුළුවන් වෙන්නේ. ඊළඟට කියන්න ඕන ඔබ වාහනේ යනවා නම් ලවුඩ් මියුසික් අහන්න එපා. What's wrong with the CD? What the hell is going on? Just... විශ්වවිද්‍යාලවල කරපු පරීක්ෂණයකින් හොයාගෙන තිබෙනවා ලවුඩ් මියුසික් කරපුවම ඔබගේ රෙස්පොන්ස් ටයිම් එක සැලකිය යුතු මට්ටමකින් අඩු වෙනවා කියලා. සාමාන්‍ය වාහනයක් බ්‍රේක් කරලා නවත්තන්න යම් දුරක් යනවා. ඔබ හිතන්න සාමාන්‍ය ඈතින් අපිට ළමෙක් පනිනවා කියලා හිතන්න. ඔබට වාහනය නවත්තන්න ඕන කියලා හිතලා කකුලෙන් බ්‍රේක් එක ඇක්සලරේටරෙන් අයින් වෙලා කකුල බ්‍රේක් එකට ඇවිල්ලා බ්‍රේක් එක රෝද තද වෙන්න සාමාන්‍ය තප්පර එකමාරක් යනවා කියලා හොයාගෙන තියෙනවා. ඒතකොට රෝද තද වෙලා තවත් සාමාන්‍ය දුරක් ඉදිරියට ඇදෙනවා. ඒ කියන්නේ රෙස්පොන්ස් ටයිම් එකයි බ්‍රේකින් ටයිම් එකයි කියලා දෙකක් තියෙනවා. ඔන්න ඒ දෙක අපිට හරියට තිබුණ නැත්නම් සමහරට ලොකු අනතුරක් සිදු වෙන්න පුළුවන්. ඒක හොයාගෙන තියෙනවා ලවුඩ් මියුසික් අහන්න එපා කියලා සාමාන්‍යයෙන් යනකොට. ඒ වගේම වේගෙන් යද්දී මේ රෙස්පොන්ස් ටයිම් එක තවත් වැඩි වෙනවා කියන. එතකොට උදාහරණයක් කියනවා සාමාන්‍ය ඔබ 54ට යනවා නම් ඔබ තප්පරයට මීටර 15ක් ඉදිරියට යනවා. එතකොට හිතලා බලන්න ඔයාට තප්පර දෙකක් ගියොත් එහෙම රෙස්පොන්ස් ගන්න ඔබ නිකම්ම තප්පර මීටර 30ක් ඉදිරියට ගිහිලා ඉවරයි. එතකොටත් ඔබට ලොකු අනතුරක් සිදු වීමේ සම්භාවිතාවයක් තියෙනවා. ඒ වගේම ඔබ රාත්‍රියේ ගමන් කරන වෙලාවට ඔයගොල්ලෝ දැකලා ඇති මෙන්න මේ රියර් view එකෙන් ඔබට මේ පිටිපස්සේ කට්ටියගේ හෙඩ්ලයිට් එක වැදිලා මෙහෙම ඇහැට වදින්න ඉඩ තියෙනවා. එතකොට මතක් කළා මෙන්න මේ ආකාරයට පල්ලෙහාට දාගන්න. එතකොට ඔබට එහෙම ලොකු අනතුරක් කියන්නේ ඔබට සිද්ධ වෙන අනතුර ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඒ වගේම දවල් වෙලාව යනකොට සාමාන්‍යයෙන් හිරේලිය වැදිලා ග්ලෙයා එක කියලා හරස් අතට එන කිරණ තියෙනවා. අන්න ඒ කිරණ වළක්වන සන්ග්ලාසයක් යූස් කරන්න. විශේෂයෙන්ම අපිට පුළුවන් පෝලරයිස් කියන සන්ග්ලාස් එක යූස් කරන්න. එතකොට අපිට ඒ තත්ත්වයේ මග අරගෙන හොඳට වාහනේ දර්ශනය වෙලා මේ යෑමේ හැකියාව තිබෙනවා. ඒ වගේම තව එකක් තියෙනවා. ඔබ යද්දි ඔබගේ හෙඩ්ලයිට් එක පාවිච්චි කරද්දි රැට යද්දි ගොඩක් අවධානයෙන් පාවිච්චි. ඔබට ඉස්සරහින් එන කෙනෙක් ලොකු අමාරුවක වැටෙන්න පුළුවන්. නිරපරාදේ හෙඩ්ලයිට් එක යූස් කරනවා නම් හැම වෙලේම ඩිම් ෆුල් කරන් ඉගෙන ගන්න. හැම වෙලේම උත්සාහ කරන්න අනිත් මනුස්සයා ගැන හිතන්න. විශේෂයෙන්ම හෙඩ්ලයිට් පාවිච්චි කරද්දී ඒක හරියට පාවිච්චි කරන්න වෙන කෙනෙක්ට අවහිරයක් නොවෙන්න. ඒ වගේම ඔබ බ්‍රේක් කරද්දී පවා
පොඩ්ඩක් ඔහම බලන්න ඔබගේ සයිඩ් ග්ලාස් වලින් බලන්න පිටිපස්සේ කෙනෙක් ළඟ එනවාද කියලා. එකපාරට බ්‍රේක් කරන්න එපා. පිටිපස්සේ එක්කෙනා අමාරු යරිනවා. මේවා හැම වෙලෙම වාහන එලවද්දි පරාර්ථකාමී වෙලා එලවන්න. එතකොට ඇත්තටම මම හිතන්නේ පිනකුත් සිදු වෙයි. ඒ පිනේ විපාකයක් විදිහට ඔබට අනතුරකුත් සිදු නොවේ කියලා මට කියන්න පුළුවන්. ඒ වගේම තව කියන්න ඕන ඔබ වාහනයක් අලුතෙන් ගන්නවා නම් ඒකේ කන්ට්‍රෝල්ස් ගැන හොඳට ඉගෙන ගන්න. ඒකේ කොහොමද ලයිට්ස් දාන්න පුළුවන්, කොහොමද සිග්නල් දාන්න තියෙන්නේ, ගියර් දාන මැනුවල් යනනම් ඒකේ කොහොමද ඒක වැඩ කරන්නේ, ඒ වගේ ලයිටින් කොහොමද තියෙන්නේ. අන්න ඒ ආකාරයට තමන්ගේ වාහනේ කන්ට්‍රෝල් ටික හොඳට හුරු වෙන්න. හුරු වෙලා වාහනේ පදින්න. ඒ වගේම මගේ channel එකේ තව වාහන පදිනකොට පාවිච්චි කරන්න ඕන ටිප්ස් වගේක් දීලා තිනවා. ඒවත් ගිහින් බලන්න. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉදිරියේදී මම මේ වගේ තවත් හොඳ වීඩියෝ වලින් පැමිණෙන්නම්. ඉතින් මම ඔයගොල්ලන්ගේ ආයෙත් ඉල්ලනවා වාහනයක් අරගෙන ඒක විනයානුකූලව තමන්ටත් කරදරයක් නොවෙන්න, අනුන්ටත් කරදරයක් නොවෙන්න පාවිච්චි කරන්න. මොකද සාමාන්‍ය ලංකාවේ දවසකට 8ක් 10ක් විතර අපේ මිනිස්සු මැරෙනවා. සාමාන්‍ය යුද්ධයකදීවත් ඔච්චර මැරෙන්නේ නැහැ ඉස්සර LTT කලබල තිබ්බ කාලේවත්. මම ඔයාලට මේ කියලා දීපු කරුණ පුළුවන් නම් ඔළුවට දාගන්න. එහෙම දාගෙන අපි ඔක්කොම එකතු වෙලා උත්සාහ කරමු. අපි හරියට ගමන් කරමු පාරේ. එතකොට එක අනතුරක් හරි එක ජීවිතයක් හරි ඔබට බේර ගන්න පුළුවන් වුණොත් ඒක කොච්චර දෙයක්ද? මිනිස්සෙක්ගේ ජීවිතයක් කොච්චර වටිනවද? බලන්න දැන් මේ බයික්ස් වල 3 wheeler වල මිනිස්සු කී දෙනෙක් මැරෙනවද කියලා මේ ළඟක ඉඳලා. ඒ මැරෙන මිනිස්සු තමන්ගේ අම්මයි තාත්තයි ඒ ළමයාව බඩට ආපු දවස් ඉඳලා කොච්චර අමාරු වෙන්නේද ඔය අවුරුදු 18 25 30 වෙනකන් හදාගන්න. ඉතින් ඒ වගේ ළමෙක් එක මොහොතක මැරිලා යනවා. ඕගොල්ලන්ගේ වැරදි වැඩ හින්දා. ඉතින් එහෙම නොකර ඉදිරියට අපි යමු කියලා ඉල්ලනවා. ඒ වගේම එහෙනම් මම වීඩියෝ එක නවත්තනවා. තෙරුවන් සරණයි. බොහොම ස්තුතියි. වැස්සකුත් එනවා. ගිහිල්ලා එන්න. බයි.